Salud. Buonasera. ඔන්න ස්පෙෂල් දෙයක් පෙන්වන්න හදන්නේ. ඉතින් බ්ලොග් එකක් කරන්න මේ ටිකේ මෙලියට බහ ගන්න බැරුණා. මොකද මේ ටිකේම හොඳටම වහිනවා. ඉතින් මේ බලන්නකෝ ක්ලයිමේට් එකට මොකක්ද වෙලා තින්නේ කියලා. මේ එකපාරටම ලොකු හිම කුණාටුවක් ආවා. බය මාරේට දැන් ඔය ආයෙත් චුට්ටක් අඩු වෙලා තියෙන්නේ. මේ එකතන කැරකෙනවා. මේ ඉතින් මේක මේ රටේ මිනිස්සුන්ට මහ දෙයක් නෙමෙයි. මේ ලංකාවේ අපිට ඉතින් මෙහෙම දේවල් ඉතින් මේ අත්දැකලා නැහැ නේ. ඒකයි මම මේ ඔයගලන් එක ෂෙයා කරගන්නේ. මේ අර කඳු ඔක්කොම වැහිලා තියෙන්නේ මේ හිම කුණාටුවෙන්. ලොකු හුලඟකුත් එක්ක මේ ලොකු සීතලක් නැහැ. මේ දවස්වල ටෙම්පරේචර් කියන්නේ සාමාන්‍යයෙන් සෙල්සියස් අංශක 15 16 වගේ සාමාන්‍ය නුවරඑළියේ තියෙන ක්ලයිමේට් එක තමයි තියෙන්නේ. දැන් අර ස්ප්‍රින්ග් එකත් එක්ක පේනවනේ ගස්වල මල් පිපිලා. දැන් ඔය මේ සමයකට හැඩ වෙනවා. මුළු පැත්තම මේ ඉතින් එකපාරටම මේ හිතුවේවත් නැහැ ලොකු හුලඟක් එක්ක මෙහෙම මේ හිම කුණාටුවක් ආවා. මේ චූටියට එන්නේ ඔය හිම. දැන් ආයෙ පාර කිර පොඩ්ඩක් පායලා තින්නේ. දැන් පේනවනේ ආයෙ පාරක් මේ ආයෙ කුණාටුව සැර කරලා තින්නේ හොඳටම. Oke, angkat dulu. Ini තමයි වාතාවරණය රුමේනියාවේ. ඉතින් එළියට ය아가න්න බැරිුණෙත් මේ ටිකේම වැස්ස නිසා. ඉතින් අද තමයි පෑවුවේ වැස්ස. පායලා පොඩ්ඩක් උදේවරු යවුවා තිබ්බා. දැන් ආයෙ පාර කොන්න හිමකුණා. පේනෝනේ හැමතැනම මඩවල් වැහැලා. ඉතින් මම මේ අර කලින් වීඩියෝ එකේ අන්තිමට මම කිව්වා අර පේන කන්ද උඩට ගිහිල්ලා මේ මුළු බයමාර සිටි එකම පෙන්නනවා කියලා. ඉතින් යන්න බැරුණත් එතන වැස්ස නිසා හරියට වීකෙන්ඩ් එක කරලා වැස්ස සෙට් වෙනවා. ඒකින්ද ය아가න්න බැරි වුණා. මේ මම අර දැන් චුට්ටකට කලින් මේ ආයෙ පාර කිර පායලා තිබ්බ හින්දා මේ කුණාටුව ගියා. ආයෙ පාරක් කැරකිලා දැන් ආයෙ පාරක් එනවා. ඉතින් මේ සිටි එක වටේ මේ වලාකුළු ටික කැරකි මේ මේක යනවා මේ සැරෙන් සැරේට. ඉතින් මේ දැන් බ්ලොග් එක කරගන්න බලනවා. මොකද මේ ස්පෙෂල් නූඩල්ස් එකක් කෑවා අපිට මේ ලෙදර්ලින් යපු මේක මේ දන්නද කොරියන් නූඩල්ස් එකක් රාමෙන් කියලා පට්ට දැවිල්ලයි 10න් කටෙන් 3 දාන්න දැවිල්ලයි කාලා ඉන්නේ. මේ දැන් මාර තරහකාරයෙක් ඉන්නවනම් දෙන්න ඕනේ. ඔන්න ඔක තමයි නූඩල්ස් එක. පේනවනේ. ඉතින් ඉක්මනටම අර කන්ද උඩට ගිහිල්ලා බ්ලොග් එකක් ඔයගලන්ට අප්ලෝඩ් කරන්න. එහෙනම් කට්ටියම පරිස්සමෙන් ඉන්න. අපි ඉතින් රුමේනියා වලට වෙනවා. ඔහොම හිම කාගෙන ඉන්නවා. ගස් ඔක්කොම දැන් කොළ පාට වේගෙන එනවා. ඉතින් ඔන්න ඔක තමයි මේ සිටුේෂන් එක. එහෙනම් කට්ටියටම ෂාව පරිස්සමෙන් ඉන්න.